කියලා පිළිගන්නවා emoney help YouTube channel එකට සියලු දෙනාම. ඉතින් අද කතා කරන්න ආවේ අලුත්ම BTC application එකක් ගැන. ඉතින් මේ application එක සමහරව දන්නවත් ඇති සමහරව නොදන්නවා ඇති. ඉතින් දන්නයටත් වැදගත් වෙනවා නොදන්නයටත් වැදගත් වෙනවා. ඒකින්ද වීඩියෝ එක බලන්න දිගටම. එහෙම කිව්වොත් මේක මම ලේසියෙන්ම මේකේ මුදල් හොයන ක්‍රම ගැනත් කියලා දෙනවා. ඒ වගේම තමයි මේකේ මුලින් ඉඳලා රෙජිස්ටර් වෙන තැන ඉඳලා මම කියලා දෙනවා. පළවෙනි withdrawal එක ගන්න තැනටත් කියලා දෙනවා. withdrawal එක ගන්න කොහොමද කියලා. ඉතින් මම description එකේ link එක දාලා තියෙනවා. ඔයාලා තියෙන එතනින් ගිහිල්ලා application එක download කරගන්න. ඉතින් download කරගත්තාම ඔයාලට තියෙන මේක open කරගන්න මෙතනින්. ඉතින් මම මේක කලින් register වෙලා හින්දා මට register වෙන විදිහ පෙන්වන්න දෙයක් නැහැ. ඒ වුණාට මම step එකෙන් step එකට screenshot ගහගෙන තියෙනවා. මම පිළිවෙලට ඔයාලට පෙන්වන්න. යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් ඔයාලා dance කිව්වම හැමෝම කැමති dancing වලට. ඉතින් dancing වලට කැමති ඔයාලට dancing ඉගෙන ගන්න සුපිරිම channel එකක් තියෙනවා. ඉතින් කසුන් and Anastasia බජාට සෙනුසර් කියලා. ඉතින් මේ channel එක subscribe කරලා ඔයාලට පුළුවන් මේ channel එක එකතු වෙලා dancing ඉගෙන ගන්න. ඒ වගේම තමයි ඔයාලා travel කරන්න කැමති කෙනෙක් නම් Sam Travel Diary කියලා තියෙනවා. ඉතින් ඒ channel එක subscribe කරලා ඔයාලට පුළුවන් ඒ channel එකට එකතු වෙන්න. මොකද සුපිරි travel ඔයාලට පුළුවන් බලා ගන්න මේ channel එක ඇතුලේ. හරි. අපි දැන් යන් අපේ වීඩියෝ එකට. හරි application එක ඇතුලට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම මුලින්ම පෙන්නයි. ඉතින් මෙතන star කියන එක ඔයාලට touch කරන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනියට ඔයාලට මෙන්න මේ වගේ option එකක් පෙන්නයි. ඉතින් ඔයාලගේ currency වර්ගය තෝරගන්න තියෙනවා. ඔයාලා මේ bitcoins කියන එක තමයි තෝරගන්න ඕනේ. මෙතන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මේක ෂුවර්ද කියලා අහනවා. ඉතින් ඔයාලට තියෙන ඉතින් ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එකක් පෙන්නයි. ඉතින් ඔයා මෙතන click to start කියන එක touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ play video කියලා පෙන්නයි. ඉතින් ඔයා මෙතන play video දුන්නාට පස්සේ ඔයාලට ad එක බලා ගන්න පුළුවන් මේ වගේ. ඉතින් මේ ad එක ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් ad එක close කරගන්න. ad එක close කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් පෙන්නයි. ඉතින් මෙතන touch එකක් දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේක මෙහෙම okay එක දෙන්න. ඊට පස්සේ ඔයා okay දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එක තැනකට පෙන්නයි. ඊට පස්සේ ඔයාලා මේක කරන්න ඕනේ. මෙතන අකුරු ටික පල්ලෙහාට යන්න. ඉතින් ඊට පස්සේ මේ I accept කියන එක නිල් පාටින් පෙන්නයි. ඊට පස්සේ ඔයාලා මෙතන touch එකක් දෙන්න තියෙන්නේ. ඒ touch එක දුන්නාම I star offer කියලා පෙන්නයි. එතන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා Play Store එකට යනවා. ඊට Play Store එකට අරන් ගියාම මේ app එකක් පෙන්නනවා මෙතනින්. ඉතින් මේක පළවෙනි අපි withdrawal එක ගන්නවා නම් පළවෙනි withdrawal එක ගන්න අනිවාර්යයෙන් මේ app එක install කරගන්න ඕනේ. ඒකින්ද ඔයාලා මේ app එක install කරගන්න. install කරගත්තට පස්සේ ඒ app එක open කරගන්න. install කරගත්ත app එක. ඒ install කරගත්ත app එක open කරගත්තාම අපිට මේ වගේ currency වර්ග පේනවා. ඉතින් ඒක උඩම තියෙන bitcoins කියලා මෙන්න මේ currency එක. ඉතින් මේ currency එක උඩ touch එකක් දෙන්න. ඒ touch එකක් දුන්නාම ඔයාලට මෙන්න මේ වගේ පෙන්නයි. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ down කියන තැන රතු පාට තියෙන තැන එතන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් පෙන්නයි. ඉතින් ඔයාලට පුළුවන් එතන no thanks කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ ඔයාගේ කලින් application එකට. ඊට පස්සේ ඔයාලා කලින් application එක open කරගත්තාම ඔයාලගේ මුදල් ගන්න ඔයාලට මෙතන සතෝෂි ගන්න බැර වෙයි මෙතෙන්ට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් වෙන්නයි. ඉතින් ඔයාලට තියෙන මේ start කියන තැන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පෙන්නයි වගේ number එක දෙන්න. මම එතන වහලා තියෙන වගේ number එක තියෙන හින්දා ඒ වගේම තමයි ඔයාලට මෙතන country එකක් තියෙනවා. මෙතන USA කොඩිය ඇත්තේ. එතන touch කරලා ලංකාව දාගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ ඕන phone number එකක් බිංදුව හැර අනිතුරු ටික දෙන්න. දීලා මෙතන done කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන last step කියලා වටිනවා. එතන touch එකක් දෙන්න. ඊට පස්සේ මෙතන start කියන තැන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ coinbase wallet address එක මෙතනට paste කරන්න ඕනේ කියලා. ඉතින් coinbase account එකක් දැනටම හදන්න දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මම පළවෙනි link එක දාලා දිනවා. coinbase account එක නිවැරදිව හදාගන්න වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඒක ගිහිල්ලා බලලා ඔයාලට පුළුවන් wallet address එක copy කරගෙන මෙතනට ඒ wallet address එක දාන්න. ඊට පස්සේ මෙතන done කියන තැන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් processing වෙනවා පේනවා. ඒ වගේම මෙතනින් වෙන්නේ ඔයාගේ wallet address එක නිවැරදි address එකක්ද කියලා check කරනවා. ඉතින් check කරලා ඉවරලා check කරන්න තප්පර 20ක් වගේ යනවා. තප්පර 20ක් වගේ ගියාට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ වගේ එකක් වෙනවා. ඊට පස්සේ ඔයාලා click to start කියන තැන touch එකක් දෙන්න. ඊට පස්සේ check your wallet කියන තැන touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ withdrawal එක දැම්ම කියලා ඔයාලට success withdrawal කියලා වැටෙනවා මෙතන උඩින්. ඊට පස්සේ මෙතන එයාලා කියනවා පැය 24ක් ඇතුළත ඔයාලගේ withdrawal එක දෙනවා කියලා. ඉතින් මේව තමයි register වුණ ගමන් ඔයාලගේ withdrawal එක ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. හරි ඊට පස්සේ අපි බලමු මේක කොහොමද ලේසියෙන්ම මුදල් හොයාගන්නේ කියලා. සහ මේකේ තව මොනවද ක්‍රම තියෙන්නේ මුදල් හොයාගන්න කියලා බලමු.
ඉස්සලාම අපි ප්ලේ කළේ මිෂන් එකක්. ඒ කියන්නේ මෙයාලා පැය 5න් පාඩ මිෂන් දෙනවා. ඉතින් දැන් මම තව මට තියෙන මේ දෙවෙනි මිෂන් එක ඇරෙන්න තව පැයයි ගණක් තියෙන්නේ. ඉතින් ඔයාලට පැය 5ක් කියලා මේ මිෂන් එක කම්ප්ලීට් කරාට පස්සේ ඉතින් ඒ එන මිෂන් කම්ප්ලීට් කරලා ඔයාලට පුළුවන් මේකේ සතෝෂි ගන්න හොයන්න. ඒ වගේම තමයි මෙයාලා සතෝෂි withdrawal එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා සතෝෂි 550න් withdrawal එක දෙනවා. ඒ වගේම තමයි මෙතන මිෂන් එකනොත් අපිට හොයන්න පුළුවන්. දැන් ඊළඟ මිෂන් එක ඔයාලට ඒ දෙවෙනි මිෂන් එක ඇඩ් 6ක් විතර බලන්න. ඊට පස්සේ ඒකට අදාළ සතෝෂි ගන්න යාලා මෙතන වොලට් එකට ඔයාලගේ බැර කරනවා. ඊට පස්සේ තව විදියක් තමයි මේ රෙෆරල්. ඉතින් තව විදි ගොඩක් තියෙනවා. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න දිගටම. ඉතින් ඉන්වයිට් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ඉන්වයිට් ඔයාලට ටාස්ක් 3ක් ඒ ටික් දෙන්න. ටික් තුන දාලා කන්ෆර්ම් කරපුවම ඔයාලා මේක කරනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් ඔයාගේ ලින්ක් එක කොපි කරගෙන මේ ලින්ක් එක ෂෙයා කරලා යාළුවෝ අරගෙන ඔයාලගේ රෙෆරල්ලා මගිනුත් ඔයාලට යම්කිසි ගාණක් වන්න පුළුවන්. ඊට පස්සේ තව විදියක් තමයි මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එක. ඉතින් මම මෙතන ටච් කරලා පෙන්නන්න. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේ ගේම් වගේ තියෙනවා දාලා. ඉතින් ඒ ගේම් වල ලෙවල් කම්ප්ලීට් කරලා මේ අදාළ සතෝෂි ගන්න ඔයාලට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ගේම් ගන්න කෙනෙක්ට නම් හොඳයි. ඉතින් මේක විතර නෙවෙයි තව තියෙනවා ක්‍රම මේකේ සතෝෂි හොයන්න. මම ඊළඟ ක්‍රමය පෙන්නන්න. ඊට පස්සේ දෙවෙනි මෙතන තියෙන දෙවෙනි එකත් ඒ වගේම එකක් තමයි ගේම් කම්ප්ලීට් කරන්න තියෙන්නේ. මම මේ තුන්වෙනි එකට ටච් එකක් දාගෙන පෙන්නන්න. මේක ටච් එකක් දාපුවම ඔයාලට පේන්නේ නැති මෙතන ස්පින් කරන්න එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ටච් කරලා ගිහිල්ලා ඒ අදාළ දේවල් ටික කරලා මේක ස්පින් කරලා සතෝෂි ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආසම ක්‍රමයක් තමයි මෙන්න මේක. ඉතින් මෙයාලා කියනවා මේක කම්ප්ලීට් කරොත් සතෝෂි 210ක් දෙනවා කියලා. ඉතින් මේකේ අපිට තියෙන එකතු කිරීම පුන කිරීම වගේ දේවල් තමයි. ඉතින් මම මේක ටච් කරලා පෙන්නන්නම් ඔයාලට. හරි මුලින්ම ඔයාලට මෙන්න මේ වගේ එකක් පෙන්නයි. ඉතින් මෙතන පල්ලෙහා තියෙනවා next කියලා. ඉතින් මේ next කියන එක ටච් කරන්න. next කියන එක ටච් කරාට පස්සේ ඔයාලට පල්ලෙහාට ගියාම නැවත මෙතන start කියලා බටන් එකක් ඇති පල්ලෙහාටම ගියාම මේ site එකේ. ඉතින් මම ටච් එකක් දෙනවා එතෙන්ට. ඊට පස්සේ ආයෙ තියෙනවා මෙතන next කියලා. මම එතන ටච් එකක් දෙනවා. හරි. දැන් ඔයාලට මේක මෙන්න මේකයි කරන්න තියෙන්නේ. ඔයාලට මෙතන වැටලා ඇති අගයක් ඔයාලට පේන ඇති මෙතන. ඉතින් මේක 98 ගුණ කරලා 63 එක අඩු කරනවා 31 69 ගුණ කරලා එන උත්තර මේක අඩු කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ තියෙන විදිහටම කැල්කියුලේටර් එකේ දාම්මාම ඔයාලට මේ අගය එනවා. මම ඔයාලට ඒකත් කරලා පෙන්නන්න. හරි ඔයාලට පේන ඇති මම මාලා තියෙන විදිහටම මේකේ ගණන් ටික අරගෙන ඇවිල්ලා මේ කැල්කියුලේටර් එකට දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මට උත්තරයක් බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහින් 3966 කියලා. ඉතින් මම බලන්න මෙයාලා උත්තර 4ක් දෙනවා. මේ උත්තර 4න් මේ 3966 තියෙනවද කියලා. හරි මම දැන් මේකේ පල්ලෙහාටම යනවා. හරි ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහාට ගියාම මෙතන යාලා උත්තරේ තියෙනවා මුලින්ම 3966 කියලා. ඉතින් මම එතන ටච් එකක් දෙනවා. ඉතින් අපිට හරි උත්තරේ තෝරන්න තියෙන්නේ. ටච් එකක් දුන්නාම කොළ පාටින් වටනවා. ඊට අපිට ආයේ මේක next කර හැකි. next කරලා පස්සේ ඔයාලට පේනවා ඇති ආයෙත් ගාණක් අපිට දෙනවා එයාලා හදන්න. ඉතින් මෙන්න මේ කොළ පාට එක පිර වෙනකන් එයාලා අපිට දෙනවා ගණන් හදන්න. ඒක අපි කම්ප්ලීට් කරාට පස්සේ මේ කොළ පාට තීරෝ පිරලා කම්ප්ලීට් වුණාට පස්සේ අපිට අර කිව්වා අදාළ සතෝෂි ප්‍රමාණය අපේ account එකට බැර වෙනවා. ඉතින් මේකේ 10ක් විතර කරද්දී අපි මේක කම්ප්ලීට් වෙනවා. ඉතින් එහෙම තමයි මේකේ සතෝෂි ප්‍රමාණය හොයන්න තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න ඕනේ මම මේකේ සතෝෂි ප්‍රමාණය බැලුවා අගේ කොහොමද කියලා. මේක අපිට මුදල හම්බ වෙන. ඉතින් මේ බැලන්ස් කියන එක ටච් කරපුවාම ඔයාලට පේනවා ඇති බිට්කොයින්ස් එකකට අපිට හම්බ වෙන සතෝෂි ප්‍රමාණය සතෝෂි කීයක් ඕනද කියලා බිට්කොයින්ස් එකකට. ඉතින් බිට්කොයින්ස් එකකට සතෝෂි ඕනේ 1.8ක ප්‍රමාණය. ඉතින් බිට්කොයින්ස් එකක් වෙන්න මේ සතෝෂි එහෙමයි. ඉතින් මම මේක ගණන් හදලා බැලුවා මේ අපිට සතෝෂි 10000කින් කොච්චර මුදලක් ලංකාවේ මුදලින් හම්බ වෙනවද කියලා. ඉතින් මම ඒක ඔයාලට පෙන්නන්නම් දැන්. හරි ඔයාලට පේනද මෙන්න මෙතන තියෙන්නේ ලංකාවේ මුදලින් ඒ කියන්නේ රුපියල් වලින් එක සතෝෂි එක මිල තමයි මෙන්න මෙතන තියෙන්නේ මේ රුපියල් වලින් සත ප්‍රමාණය.
ඉතින් ඒ වගේ සතෝසි 10000ක් අපි හොයාගත්තොත් අපිට රුපියල් 178ක මුදලක් හොයාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අනිත් ඇප්ලිකේෂන් වලට වැඩිය මේ ඇප්ලිකේෂන් එක ටිකක් වැඩියෙන් ගෙවනවා. ඉතින් අපිට පුළුවන් සතෝසි 10000ක් ලේසියෙන් හොයාගන්න. 10000ක් නෙමෙයි අපිට සතෝසි ඊට වැඩියෙන් හොයාගත්ත හැකි. ඉතින් එහෙම තමයි මේකේ මුදල් හොයන්න තියෙන්නේ අපිට. ඉතින් තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම ගිහලා අපිට අතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඊට එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මොකද අපි වීඩියෝ එක දැම්ම සැනින් බලන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.